2024ට 2k resolution එකක් එක්ක Viewsonic gaming monitor review එක. ඔයසාදරින් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. ඉතින් අද අපි 2024ට resolution එක වෙනස් කරලා 2k gaming monitor එකක් ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් පළවෙනිටම thank you කියලා කියනවා Viewsonic brand එකට මේ gaming monitor එකේ review එකක් ඔයාලට අරගෙන එන්න අපිට අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් ලංකාවේ ප්‍රධාන computer shops හරහා ඔයාලට Viewsonic gaming products මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් පළවෙනියටම Viewsonic VX2728 කියලා කියන්නේ 2K 165Hz වරහන් ඇතුලේ 180Hz gaming monitor එකක්. අපි පළවෙනියටම බලමු package එකේ මොනවද තියෙන්නේ කියලා. package එකේ තියෙන දේවල් විදිහට ගත්තොත් අපේ monitor එක තියෙනවා තාම එළියට අරගෙන නැහැ. ඒ වගේම අපිට display port cable එකක් තමයි include කරලා තියෙන්නේ. HDMI cable එකෙන් එහාට ගිහිල්ලා power cables දෙකක් අපිට තියෙනවා. ඒ වගේම තමයි monitor එකේ අපිට mount එක ප්‍රධානවම මේ විදිහට එන්නේ. මේක වෙනම එන්නේ monitor එකට include කරලා නෙවෙයි. මේක දාගන්න අපිට manual එකත් එක්ක tool එකක් include කරලා තියෙනවා. අපිට දීලා තියෙනවා මොන විදිහටද කොටස් ටික එකතු කරගන්න ඕනේ කියලා. මේ කොටස අපිට slide in කරගන්න තියෙන්නේ. අපිට මේ screw driver එක දීලා තියෙනවා. මේ දේවල් එක අනිවාර්යයෙන්ම කියන්න ඕනේ manual එක එහෙමත් නැත්නම් quick guide instruction එක අනිවාර්යයෙන්ම බලන එක. පුංචි වෙලාවක් අරගෙන diagram ටිකක් තියෙන්නේ. වැදගත් වෙනවා මොන විදිහටද අපේ connections දෙන්න ඕනේ කියන එකට. stand එක power adapter එක. monitor එක setup කරන්න බොහොම ලේසි. අපිට තියෙනවා mount එක ඒ වගේම base එක set කරගන්න. මේ දේවල් ටික setup කරගත්තට පස්සේ අපිට HDMI එහෙමත් නැත්නම් display port HDMI නම් inputs දෙකක් තියෙනවා. display port එකක් මේ monitor එකේ තියෙනවා. ඔයාගේ gaming computer එකට මේක සම්බන්ධ කරගන්න. එහෙම නැත්නම් ඔයා gaming console එකක් PlayStation එකක් Xbox එකක් පාවිච්චි කරනවා නම් එතනදිත් මේ monitor එක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මෙතනදී VESA mount එකක් ඔයාලට විශේෂම monitor arm එකක් එක්ක පාවිච්චි කරනවා නම් bracket option එක පිටිපස්සේ monitor එකේ තියෙනවා. monitor එක 2K resolution 2560x1440 monitor එකක් 165Hz refresh rate එකක් තියෙන. මෙතනදී මේ monitor එක වැදගත් වෙනවා විශේෂයෙන්ම 2024 වෙද්දී අපි හදන computers එන්නෙන්නම fast වෙනවා. ඒ වගේම performance වැඩි වෙනවා. නමුත් තවමත් monitor එක අපි 1080p වලින් පාවිච්චි කරන්නේ. ඉතින් අපේ powerful computer එකේ output එක ලබා ගන්න ප්‍රධානම සහ එකම peripheral එක එහෙම නැත්නම් component එක තමයි monitor එක කියන්නේ. monitor එක up කරන්න කාලේ හරි කියන්න පුළුවන්. මොකද ඔයාලට monitor එකේ පේන දේවල් වැඩි වෙද්දී මේක හරහා multitask කරන්න කාලේ ඉතුරු කරගන්න හැකියාව ලැබෙනවා. ඉතින් 1080p වලට වඩා ඔයාලට screen resolution එක screen එකේ පේන දේවල් වැඩි වුණාම tabs වැඩි ප්‍රමාණයක් open කරගන්න, ඒ වගේම ඔයා කියවන දෙයක් එහෙම නැත්නම් design කරන දෙයක්, edit කරන දෙයක් මේ දේවල් පහසුවෙන් කරගන්න මෙතනදී හැකියාව ලැබෙනවා. හැබැයි මේක ඔයා කරන වැඩේ අනුව තමයි අදාළ වෙන්නේ කියන එක අනිවාර්යයෙන්ම කියන්න අවශ්‍යයි. මොකද සමහර කෙනෙකුට single monitor එකකට වඩා monitors දෙකක් ලේසි වෙන්න පුළුවන් ඒගොල්ලෝ කරන විවිධ වැඩ කටයුතු අනුව. ඉතින් ගේමින් කරත් ජෙනරල් වැඩ කරත් ඕනම වැඩකට හොඳ කලර් ගැමට් එකක් තියෙන monitor එකක්. හැබැයි factory calibrated නෙවෙයි. ඒ නිසා color accuracy එක අවශ්‍ය කෙනෙකුට professional monitor එකකට යන්න පුළුවන්. මේ monitor එක රුපියල් 90000ක මිල ගණන් වෙනස් වෙන්න පුළුවන්. රුපියල් 90000ක price range එක යටතේ වට ගන්න පුළුවන් 165Hz 2K gaming monitor එකක්. ඉතින් හැමදේටම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එහෙමනම් මම මේකේ ගේමින් කරා සතියක් විතර මේකේ මට ලැබෙන වෙනස්කම් මොනවද කියලා බලන්න. ඉතින් online multiplayer games විදිහට Fortnite, Battlebit Remastered වගේම මම Titanfall වගේ single player games උත් මෙතනදී test කරලා බැලුවා මොන විදිහේ experience එකක්ද ලැබෙන්නේ කියලා බලන්න. පළවෙනිම දේ තමයි resolution එක. මෙතනදී අපිට 1080p වලින් ඕනේ නම් play කරන්න පුළුවන්. ඉතින් Fortnite game එක මම මෙතනදී 1080p සහ native 2560 by 1440p කියන resolution දෙකෙන්ම play කරලා බැලුවා. මෙතනදී
මගේ සිස්ටම් එකට 100+ FPS එකක් මේ resolution දෙකේදීම දෙන්න පුළුවන් වෙනවා. මෙතන තියෙන advantage එක තමයි අපිට native resolution එක 2K resolution එකට ගියාට පස්සේ සාමාන්‍යයෙන් 1080p resolution එකට වඩා ටිකක් විතර detail වැඩි වෙනවා multiplayer game එකකදී. මේක විශේෂයෙන්ම enemy player කෙනෙක්ව focus කරගන්න, එහෙම නැත්නම් shoot කරද්දී වෙඩි තියද්දී මොන විදිහටද frame කරගන්න ඕනේ කියන එකට පොඩි advantage එකක් add වෙනවා කියන එක කියන්න අවශ්‍යයි. ඔයාලට 2K monitor එකක් ගත්තා කියලා game ගහන එක එකපාර ඒ skill එක එන්නේ නැහැ. හැබැයි ඔයාට සාමාන්‍යයෙන් කලින් එක pixel එකක් දෙකකින් cover වෙලා හිටපු enemy කෙනෙක් දැන් pixel කීපයකින් එද්දි zoom එකක් යටතේ වෙඩි තියන්න වගේ දෙයකදී advantage එකක් ලැබෙනවා අනිවාර්යයෙන්ම. මේක මට experience කරන්න පුළුවන් වුණා එක තැනකදී. ඉතින් මේ වගේ experience එක monitor එක විශේෂයෙන්ම multiplayer වලදී Battlebit remastered වගේ multiplayer වලදී මම වෙනදා ගන්න kills එකක් දෙකක් වෙනුවට ටිකක් වැඩිපුර ගන්නත් හැකියාව ලැබුණා. සාමාන්‍යයෙන් 165 Hz වලට යද්දී අපිට ලොකු freedom එකක් තියෙනවා. අනිත් players ලට වඩා reaction time එකක් අපේ skill එකත් එක්ක monitor එකෙන් ලැබෙන මේ advantage එක පාවිච්චි කරන්න. ඉතින් මේ monitor එක හරහා test කරපු ටිකේ ටිකක් විතර kills දෙකකට වඩා 3-4ක් වගේ range එකකට match එකක් ඇතුලේ යෑමේ හැකියාව ලැබුණා. ඉතින් කොහොම වෙතත් මේ හැම දෙයක් එක්කම monitor එක 165 Hz උනාට FREESYNC AMD FREESYNC Premium තියෙන්නේ. ඒ කියන්නේ monitor එකට සහ graphic card එකට මේකේ FREESYNC enable කරන්න තියෙනවා. Nvidia AMD graphic cards දෙකම support කරනවා. මෙතනදී monitor එකට graphic card එකෙන් දෙන්න පුළුවන් උපරිම frames එක sync වීමේ හැකියාව තියෙනවා real time. ඉතින් අපි අර 60 Hz හරි එහෙම නැත්නම් VSync on කරලා බලෙන් sync කරන්නේ නැතුව මෙතනදී graphic card eකට දෙන්න පුළුවන් output එක monitor එක හරහා සහ vice versa adjust වෙලා හැම වෙලේම smooth gaming experience එකක් දෙන්න තමයි මේ FREESYNC technology එක තියෙන්නේ. ඉතින් ඒක හරහා ඔයාට frame 100ක් දෙන්නේ 120ක්ද 165ක්ද කියන එක අදාළ වෙන්නේ නැහැ. හැම වෙලේම tearing free gaming experience එකක් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ දේවල් එක Titanfall වගේ single player game එකක් මම test කරලා බැලුවා. ලොකු වෙනසක් දකින්න නැහැ. සාමාන්‍යයෙන් අපි play කරන game එක ඒ විදිහටම අපිට play කරන්න පුළුවන්. 60 Hz ද එහෙම නැත්නම් 165 ද කියන එක සහ 1080p ද එහෙම නැත්නම් 2560x1440p ද කියන එක මෙතනදී ලොකු වෙනසක් නැහැ single player. හැබැයි multiplayer වලදී ඔයා play කරන game එකත් එක්ක අනිවාර්යයෙන්ම advantage එකක් ගන්න පුළුවන් කියන එක කියන්න අවශ්‍යයි මගේ experience එකත් එක්ක. මේ දේවල් එක ඊළඟට මම ghosting test එක කරලා බැලුවා. ඉතින් ghosting කියලා කියන්නේ අපිට 165 Hz කියලා කියනවා නම් මේ panel එකේදී 165 එහෙම නැත්නම් අධික වේගයකින් යන රූපයක් ඒ විදිහටම grey to grey pixel වෙනස් කරන්න පුළුවන්ද කියන එක තමයි monitor එකට මෙතනදී test කරන්නේ. ඉතින් මේ හැකියාව අඩුයි නම් ඔයාට මේ test එකේදී මේ UFO එක හයියෙන් යද්දි පිටිපස්සෙන් පොඩි trail එකක් blur ගතියක් එකතු වෙන්න පටන් ගන්නවා. මෙතනදී UFO test එක 165 normal mode එක detect කරගත්තා. ඒ වගේම ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙතනදී 165 mode එකේ කිසිම විදිහකට trail එකක් උඩම line එකේ අපිට පේන්න නැහැ. බොහොම smooth විදිහට මෙතනදී අපිට මේ test එක බලා ගන්න පුළුවන්. හැබැයි පල්ලෙහා තියෙන lines වලට ආපුවම ඒක වෙනස් වෙනවා. ඒ වගේම තමයි මම මේක overdrive එක යටතේ එහෙම නැත්නම් 165 Hz වල ඉඳලා 180 වලට menu system එක හරහා මෙතනදී overclock කරා. නමුත් ඒක Windows වලදී detect වුණාට මේ UFO test එකට detect උනේ නැහැ. ඉතින් එතනදී සමහර විට මේ overclock කිරීම එහෙම නැත්නම් panel එක overclock කිරීම හරියටම detect කරගන්නේ නැති ගැටලුවක් තියෙනවා මට පේන විදිහට. ඉතින් මේ දේවල් එක Viewsonic 2K VX2728-2k monitor එක එදිනෙදා general purpose වැඩ කටයුතු වලට වගේම multiplayer කරන කට්ටිය ඉන්නවා නම් වගේ system එකේ ඒගොල්ලන්ටත් advantage එකක් ගන්න පුළුවන්. monitor එකක් කියන්න පුළුවන් බොහොම simple design එකක් තියෙන්නේ. අපිට height adjustment එකක් බැහැ monitor එකේ. ඒ වගේම tilt කරන්න බොහොම පුංචි angle එකකින් පුළුවන්. ඒ වගේම තමයි මට ලොකු ප්‍රශ්නයක් තිබ්බා Viewsonic ලගේ මේ structure එක සම්බන්ධයෙන් base එක සම්බන්ධයෙන්. නමුත් මෙතනදී මේ table එකේදී උනත් මේ විදිහට පුංචි තට්ටුවක් දැම්මට පස්සේ monitor එකේ ලොකු wobbly ගතියක් ඇත්තේ නැහැ. built in speakers තියෙනවා. බොහොම
පුංචි සද්දයක් එන්න. ඉතින් සාමාන්‍ය සින්දුවක් වගේ අහගන්න හොඳටම ප්‍රමාණවත් ගේමින් සහ ජෙනරල් පර්පස් වලට ඔයා මොනිටර් එකක් හොයනවා නම් අඟල් 27 ඒ වගේම ඔයාගේ පවර්ෆුල් සිස්ටම් එකෙන් පවර්ෆුල් අවුට්පුට් එකක් 2k අවුට්පුට් එකක් අරගෙන ඔයාගේ ප්‍රොඩක්ටිවිටි එක වැඩි කරගන්න ඔන්න Viewsonic VX2728-2k මොනිටර් එක ඔයාට ගැලපෙනවා කියන්න පුළුවන්. ඉතින් මේ රිවිව් එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.